වගේ මාළු. ඒක හොඳයි ඔය. අනේ සද්ද අවර සද්ද. එහෙමයි ඒක. වෙලමින් එනකොට. වෙලමින් දැන් එන්නේ. තින්න. මෑක් තියෙනවා. ඔව්. කොස්සක්. සිංහලෙන් කලවනේ. කලව. දෙවසින් කලව. දෙමළෙන් කියන්නේ කලවයි. Chinese පැත්තේ කන්නේ නෝක. මේ කම්බෙන් නෑ චයිනීස් ලයි තියන්නේ. ඒක ගන්නවට ඔය. Kalau gitu aneh. Kalau kosa. Rockcod. Mana nih? Order ya. Back to aja. Aye.